ආයුබෝවන් යාළුවනේ. ඉතින් මගේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලට සුබ දවසක්. ඔයාලා සියලු දෙනාම දන්නවා 2026 FIFA ලෝක කුසලානය මේ වන විට පැවැත්වෙන අතර ලෝකයේ වැඩිම අවධානයක් යොමු වී තිබෙන පාපන්දු දැවැන්තයින් දෙදෙනා වන ලයනල් මෙසි සහ ක්‍රිස්ටියානෝ රොනැල්ඩෝ මෙම ලෝක කුසලානයේ තරඟ වදිනවා. දැනට අවුරුදු 39ක් සහ 41ක් වන ඔවුන් දෙදෙනාගේ අත්දැකීම් සහ නායකත්වය තවමත් ලෝක පාපන්දු පිටියේ විශාල බලපෑමක් ඇති කරනවා. 2022 ලෝක ශූරයා ලෙස ආජන්ටිනාවට කිරුළ පැලැන්දූ ලයනල් මෙසි සහ දැනටමත් ලෝක කුසලානයක පිපාසයෙන් පෙළෙන රොනැල්ඩෝ අතර මෙවර දැවැන්ත සටනක් නිර්මාණය වී ඇති බව ප්‍රේක්ෂකයන්ගේ කතා මත වලින් අපට දැනටමත් දැනගන්න ලැබී තියෙනවා. ඉතින් 2026 ලෝක කුසලානයේ මේ සුපිරි තරු දෙක අවසන් මහා තරඟය වෙනකන් යයි කියන බලාපොරොත්තුව ඇතුව ඔවුන්ගේ ප්‍රේක්ෂකයින් පාපන්දු පිටිය දිහා ආසාවෙන් බලන් ඉන්න වෙලාවක ඔයාලට හිතෙන දේ කමෙන්ට් කරන්නට. අපි බලමු මෙවර ලෝක කුසලානය ජයග්‍රහණය කරන්නේ මෙසීද රොනැල්ඩෝද කියලා.